කාලය හරහා යන්න බලන්න. ඇයි ඕගොල්ලන් ප්‍රශ්න කාලය හරහා කොහෙ යන්නද? කාලය හරහා යන එකේ බෑ කියලා කියන ප්‍රධාන හේතු සාමාන්‍යයෙන් කතා කරනවා දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා අර ග්‍රෑන්ඩ්ෆාදර් පැරඩොක්ස් කියලා තියෙන්නේ, අහලත් ඇති සමහරක් විට. ඒ කියන්නේ ඒ ඕවා ඉතින් අර තර්ක විතරයි ඉන්නේ, කරන්න පුළුවන්ද බැරිද කියන එක සම්බන්ධ විවිධ මතවාදනේ තියෙන්නේ. එතකොට කවුරුත් එහෙම නිශ්චිත වශයෙන් කරලා නෑ. කාලය හරහා යනවා කියන්නේ අපි ඕන වෙලා මනුස්සයෙක් ඉතින් කාලය හරහා යනවා තමයි කොහොමත් නෝමල් ඉද්දි. එහෙම නෙමෙයි, කාලය හරහා පිටිපස්සට හරි වැඩිපුර ඉස්සරහකට හරි යෑමක් නෙවෙයි කතා කරන්නේ. ඒක බෑ කියලා පැත්තටත් තර්ක තියෙනවා, පුළුවන් කියන පැත්තටත් තර්ක තියෙනවා. ඉතින් තාම එහෙම නිශ්චිත මේ එකක් හොයාගෙන නෑ. කොහොම හරි මේ බෑ කියන පැත්තට තියෙන කාරණා දෙකක් මං නිකන් කියන්නම්. තමන් කැමති නම් මේ කාලේ වෙන වැඩක් නෑනේ ඔය හොයන්න ඕන. වුණා. කාලය හරහා යන එක ප්‍රැක්ටිකල් නෑ කියන එකට තියෙන හේතු දෙකෙන්, ඒ හේතු කීපයක්ම තියෙනවා. ප්‍රධාන දෙකක් අතරින් එකක් මුලින් කියන්නම්. මේ මෙහෙම ප්‍රශ්නයක් අහනවා. දැන් හදිස්සියවත් කාලය හරහා යන්න පුළුවන් කියන්නකෝ. ඔයා කාලය හරහා යනවා අතීතයට. හරිද? දැන් ඔයා මේ ඉන්නේ, එතකොට කො ඔයා වෙන එකක්. මේ ඉන්නේ ඔයා. ඔයා කාලය හරහා යනවා කොච්චර කාලයකටද දන්නවද? ඔයාලගේ සීයා පොඩි කාලෙට යනවා ඔයා. මේ ඔයා. මේ සීයා. සීයා තාම පොඩි අවුරුදු 8යි. වයස අවුරුදු 8යි. ඊට පස්සේ මේක පොඩ්ඩ අමානුෂික වෙන්න පුළුවන් මෙහෙම කියන එක, ඔයා ගිහිල්ලා සීයාව මරනවා. හරි. ඒක කතාව සඳහා විතරයි කියන්නේ, සීයාලා මරන්න යන්න එපා. කොහොම හරි මේ ගිහිල්ලා ඔයා සීයාව මරනවා. මොකද්ද ප්‍රශ්නේ? සීයාව මැරුවේ කවුද? සීයාගේ වයස 8යි. සීයාගේ පුතාගේ පුතා ඔයා. තාම ඔයාගේ තාත්තා ඉපදිලාමත් නෑ මේක වෙද්දි. ඒ වගේ හරි දුවගේ පුතා හරි මොකක් හරි එකක් හරි දුව හරි මොකක් හරි කියන ඒ පරම්පරා දෙකකට පස්සේ කෙනෙක් නෑ. එතකොට මේ මනුස්සයා නැති වුණාම මූ කොහොමත් නෑනේ. ඔයා කියන එක නා එන්නේ සීයාගේ පරම්පරා දෙකකට පස්සේනේ. ඕක එක ප්‍රශ්නයක්. ඒ කියන්නේ වැඩේ උත්තරේ අතාත්වික තැනකින් නතර වෙනවා. ඔයා ගිහිල්ලා ඔයාගේම සීයාව පොඩි වයසේදී මැරුවොත් ඒ කියන්නේ තාත්තා හෝ අම්මා හෝ ඒ කියන්නේ සීයාගේ ඊළඟ පරම්පරාව උපදින්නෙත් නෑ. එතනින් පස්සේ න ඔයා කියලා එකෙක් උපදින්නෙත් නෑ. එතකොට සීයාව මැරුවේ කවුද එතකොට? දැන් එහෙම එකෙක් එන්න විදිහක් නෑ. ලෝකෙ හින අභව්‍ය තැනකට යනවා, අතාත්වික තැනකට යනවා. ඕක එකක්. ඒක පැරඩොක්ස් එකක්. අර පැහැදිලි කරන්න බැරිව හිර වෙන ඒවාට අපි කියනවනේ පැරඩොක්ස් කියලා. මේක ග්‍රෑන්ඩ් ෆාදර් පැරඩොක්ස් එක කියන්නේ සීයා සම්බන්ධ, අද මේක සීයා හරි අම්මා හරි ආච්චි හරි ඕන එකට මේක මේ කන්සෙප්ට් එක විතරක් තේරුම් ගන්න අදහස ඕන එකට ඇප්ලයි කරත හැකි. ඒක එකක්. අනිත් මං හිතන්නේ ලොකු ප්‍රශ්නේ අර හිතන්න ඔයා කාලය හරහා පිටිපස්සට යනවා කියලා, අවුරුදු භාගයක් පිටිපස්සට යනවා කියලා. ඔයා මෙතන ඉඳන් මොකක් හරි මැෂින් එකක් හරි මොකක් හරි අදෘශ්‍යමාන බලවේගයක් හරි පාවිච්චි කරලා කාලය හරහා පිටිපස්සට යනවා අවුරුදු භාගයක්. ඇස් දෙක පියාගෙන යනවා කියන්න. ඊට පස්සේ ඇස් දෙක අරිනවා. එතකොට ඔයා ඉන්න තැන සම්බන්ධ බරපතල ප්‍රශ්නයක් එනවා ළමයි. ඇයි දැන් හරි ඔයා දැන් ඉන්නේ පෘථිවියේනේ. මේ ඉන්නේ පෘථිවිය. අපි හිතමු මේ තියෙන ඉර කියලා. ඒතර පෘථිවිය ඉර වටේ යනවනේ. එතකොට අද පෘථිවිය මෙතන නම් අවුරුද්දක් ඇතුළත තමයි ආයෙ මෙතෙන්ට එන්නේ. මීට අවුරුදු භාගයකට කලින් පෘථිවිය තිබ්බේ මෙතන. දැන් ඔයා කාලය හරහා යන්න කලින් හිටියේ මෙතනනේ. ඔයා යන්නේ කාලය හරහා විතර නෙවෙයි, අවකාශය හරහා වෙන තැනකට යන්නේ නෑ. ඔයා එතන ඉඳන් කාලය හරහා පිටිපස්සට යනවා. කාලය හරහා පිටිපස්සට ගිහිල්ලා අවුරුදු භාගයක් රිවර්ස් එකට යද්දි ඔයා අභ්‍යවකාශේ ඉන්නේ. ඇයි පෘථිවිය අරෙහි? ඇයි නම පෘථිවිය ඉර වටේ කැරකෙනවනේ. එතන අවුරුදු භාගයක් එහෙනම් අවුරුද්දේ වයින් යන්න ඕන පෘථිවියෙන් මතු වෙන්න. හරි. එතන අවුරුද්දකට සැරයක් ආය ආය මෙතෙන් එනවා කියලා වගේ හදාගත්ත හැකි. ඕකේ වුණාට තව තියෙනවනේ මේක ප්‍රසාරණය වෙනවා. අනම් මනම් තව තව කතන්දර තියෙනවා. ඒ හින්දා කාලය හරහා විතරක් යන එක තේරුමක් තියෙන දෙයක් නෙවෙයි. එහෙමනම් කාලය හරහා යන ගමන් ඒ කාලයත් එක්ක අපි ඉන්න අවකාශයේ ගමන් කරන තැනටත් අපි යන්න ඕන. එහෙනම් කාලයයි අවකාශයයි දෙකම හරහා යන්න ඕන. මොකද මෙතන ඉඳන් අවුරුදු භාගයක් පිටිපස්සට ගියාම. අපි මෙතන හිටියට පෘථිවිය මෙතන නෑ. පෘථිවිය වෙන කොහෙවත්. අපි අභ්‍යාසයි කියන්නේ ක්ෂණිකව අර මේවා වෙලා යයි. ගල් වෙලා මේවා වෙලා යනවනේ. එතකොට ඒකත් තව ප්‍රශ්නයක්. ඔය වගේ අර මේ ප්‍රායෝගික ලෝකයේ තාත්වික ඒ දේවල් එක්ක බැලුවහම නොගැලපෙන තැන් ගොඩක් තියෙනවා. ඒ වගේම හැබැයි මෙව්වට විවිධ විවිධ තව තව ප්‍රතිතර්ක එහෙමත් තියෙනවා. ඒ හොයන්න කැමති නම් හොයන්න හොඳ පැත්තක්. ඉතින් ඉන්ටරෙස්ටිං. ඉතින් කිසි තේරුමක් නෑ. ඉතින් ඒව කියලා අපිට යන්න හම්බෙන්නේ නෑ නේ ඔක. දන්නේ නෑ කවදාද හරි පුළුවන් වෙයි දන්නේ නෑ. මොකද ඉතාම අඩු චාන්ස් එකක් නේ ඔක කළ හැකි දෙයක් වෙන්න තියෙන. නමුත් ඉතින් අර විනෝදෙට වගේ තමන් එහෙම පොඩ්ඩක් හොයලා බලන්න කැමති නම් අර හිතන්න හොඳ දේවල් තියෙන එකක්. කාලය හරහා විතරක් යන එක තේරුමක් නෑ. අවකාශය වෙන කොහෙවත් නම් තියෙන්නේ. එහෙනම් ඒක හරහාත් යන්න ඕන. අනිත් පැත්තට අර 100ගේ ප්‍රශ්නේ. ඉතින් ඔහොම ඔහොම මේ ඒකේ මතවාද තමයි තියෙන්නේ. ප්‍රායෝගික එහෙම ප්‍රැක්ටිකල් කියලා එකක් නෑනේ. ඉතින් එහෙම කරන්න පුළුවන් කමක් අපි හොයාගෙන නෑනේ. බලමු ඉතින් කොහොම තමයි ඒවා හොයන්න. තව මේකේ එන ගොඩක් තියෙනවා. ඕක පුළුවන් කියන පැත්තට තියෙන තර්කත් ඔය වගේ තියෙනවා. ඉන්ටර්නෙට් එකේ අර එහෙම්මෙන් හොයන්න පුළුවන් ඕගොල්ලන්ට කැමති නම්. හරි අපේ වැඩේ දැන් ඒක නෙමෙයි. අපි කැතෝඩ් කිරණ ගැන ඔය වෙන අපි ඒකට යමු. අපිට ලොකු ලොකු සීන් නෑ. අපිට කැතෝඩ් කිරණ මොන වගේද ගින්ද මන්ද ඔය පොඩි දේවල් තමයි අපිට ඕන. හරි අපි කතාවේ පාඩමේ ඉස්සරහට යනවා. ඔයාලා තව අහලා තියෙන දැන් එක එක ප්‍රශ්න.